ඇනුවල් එක. දැන් ඉස්සරහට චිල්ඩ්‍රන්ස් ඩේ එක එනවා. එතකොට ටීචර්ස් ඩේ එක එනවා. ඉතින් නිර්මාණ කරන ඔයාලට RI Trade and Products එකෙන් ෂේකර් මෝල්ඩ්ස් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ ලෙටර් ෂේකර් මෝල්ඩ් එක තියෙනවා අපේ ස්ටොක් එකේ. ඉතින් ඔයගොල්ලන්ට ඕඩර් කරන්න පුළුවන් මේ මෝල්ඩ් එක. ඉතින් මේ කස්ටමර් කෙනෙක්ගේ ඕඩර් එකක්. ඔයගොල්ලන්ට මේ පේපර් නයිෆ් එකත් ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේ ස්ටාර් මෝල්ඩ් එකත් ගොඩක් කට්ටිය බැචස් වලට ගන්නවා. මේ මෝල්ඩ්ස් දෙක විශේෂයි. මේක RI Trade and Products අපි කස්ටමයිස් කරපු මෝල්ඩ්ස් දෙකක්. ඉතින් අපේ කැටලොග් එකේ RI Products කියලා වෙනම තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කස්ටමයිස් කරපු මෝල්ඩ්ස් මොනවාද කියලා. මෝල්ඩ්ස් ඩිසයින් 100කට අධික වෙන්න තියෙනවා. ඉතින් ඒවා තවම ගොඩක් ඩිසයින් අපි තාම කැටලොග් දාලත් නැහැ. ඉතින් මේ කස්ටමර් මේ ඕඩර් එක කරලා තියෙන්නේ මේක සෙන්ටිමීටර 3ක් ඝනකම තියෙනවා. සෙන්ටිමීටර් 3ක් පළල, සෙන්ටිමීටර් 3ක් පළල, සෙන්ටිමීටර් 5ක් උසයි. ඉතින් කී ටැග් වලට මේ මෝල්ඩ් එක දැන් ඉස්සරහට චිල්ඩ්‍රන්ස් ඩේ එක එනවා. එතකොට ටීචර්ස් ඩේ එක එනවා. ඉතින් ඒවට ඔයගොල්ලන්ට කී ටැග්ස් වලට මේ ඩිසයින් එකෙන් හදලා දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන 4 centimeters diameter circle mold එක. ඉතින් ඔයගොල්ලන්ට මේකත් ඉස්සරහට අරන් තියාගත්තට පාඩු නෑ. ගොඩාක් ඔයගොල්ලන්ට මේ මෝල්ඩ් එකෙන් අපේ RI Trade and Products අපි නිෂ්පාදනය කරන මෝල්ඩ්ස් අපේ කස්ටමර්ස්ලාම පෙන්නලා දීලා තියෙනවා. 50 පාරක් විතර එයාලා පාවිච්චි කරා කියලා මෝල්ඩ් එක ඩැමේජ් වෙන්නේ නැතුව. ඉතින් අපි රෙකමන්ඩ් කරන්නේ අවම 20 වතාවක්, 20 වතාවකට වඩා ඔයගොල්ලන්ට මේ මෝල්ඩ් එක පාවිච්චි කරන්න පුළුවන් කියලා අපි ගැරන්ට් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට කස්ටමයිස් ඕඩර්ස් තියෙනවා නම් RI Trade and Products එකෙන් අපිට කියලා මේ වගේ මෝල්ඩ්ස් කස්ටමයිස් කරගන්න පුළුවන්.